වෙල් කැපුවා. ටිකක් හොදලා වනන්න හම්බ වුණේ නෑ හැබැයි. දැන් ඉතින් හොදපන්කෝ. කවුරුත් කතා කරන කන්ටේනර් තුල මොනවද තියෙන්නේ කියලාද ඔබ හිතන්නේ? ෂුවර් එකටම ගංජා තමයි. මම ඔයාට WhatsApp එකට මැසේජ් එකක් එවන්න කිව්වා නේද? ඇයි ඔයාට මැසේජ් එකක් එවන්න බැරි වෙන්නේ? තිස්ස කියලා මිනිස්සෙක් මං ගැන ඇහුවොත් දැක්කේ නෑ කියහන්. මුවෙක් එහෙම මේ පැත්තේ තියෙන පොලිම් පන්සල් වලට තිබුණා නම් නේද? එහෙනම් පොලිමේ ඉන්නේ නැතුව කන්න තිබුණා. ඇයි පස්සේ ආපු දත රිදෙන්නේ? මගේ නම් පස්සේ දත් නෑ. මලේ මලේ ඇයි ඔයා මට මෙහෙම කරේ? මට හොයලා දෙන්න ඒ පරයව. මට සොබාදහම මොනවදෝ කියනවා. මොනවත් නෙමෙයි. මිනිහෝ වහින්න කලින් රෙදි ටික ගෙට ගනින්. කලන්තර කයිප කාල රබ්බුක. පියස්ස බිල්පි. වැඩේ හරියන්නේ නෑ බං දුවමු දුවමු. බොරු මරසි දාන්න එපා. කියන්න තියෙන දේ ඩිරෙක්ට් කතා කරපන්. පණ දෙන්න යාළුවෝ හිටියට ඕන වෙලාවට ඇඟිල්ලක් දෙන්න. අකිලා හිරුනි.